කොහොමද මහත්තයා අපි පටන් ගමුද? ආයෙත් පටන් ගමු අපි. හරි. එහෙනම් හැමෝටම ආයුබෝවන් කියලා පිළිගන්නවා. මම හිතන්නේ අපි මේ පහුගිය දවස් ටිකේ පාඩම් 7ක් වෙනකන් මෙන්න මේ උඩින් දක්වලා තියෙන ඔක්කොම ටික අපි කරා. සංදිත් මම මූලික සංදි 3ක් විතරම ඉගෙනුවා. ඊට පස්සේ මම හිතුවා අද පටන් ගන්න කියලා. ඇත්තටම පුස්කොළ පොත් කියවන්න පෙරහුරුවක් කියන එකක් කියවන්න පටන් ගමුයි කියන මම හිතුවා. මොකද්ද ඔයගොල්ලන්ගේ අදහස ඒක ගැන? ඒක හොඳයි නේද? අපිට මේ පුස්තක පොත් කියවනකොටත් ඉගෙන ගන්න පුළුවන්. එතනින් ගොඩක් ඒවල් ඉන්නේ. ඔව් මම හිතන්නේ අපි දැන් ඔය මේ පාලි භාෂාව පිළිබඳ ව්‍යාකරණ රීති ඒ ටික දැන් මූලික මේවා ටික අපේ ඔළුවේ ඇවිල්ලා තියෙනවනේ. ඒ නිසා මම හිතුවා අපි දිගටම මේ පුස්කොළ පොත් ටික කියවගෙන යමු කියලා. එතකොට අපිට මේ දැනුම තව ඉස්සරහට වර්ධනය කරගන්න පුළුවන්. ඔය දැන්ට තියෙන මූලික කාරණා ටික ඔළුවේ තියාගත්තම. එහෙනම් මම මුලින්ම යන්නම් පාඩමට. හරි. කොට පුස්කොළ පොත්වල පොඩි වෙනසක් තියෙනවා සාමාන්‍ය අපි ලියන මේකට වඩා. ඒකේ වචන පාවිච්චි කරන්නේ එක දිගට. මේක කවදාවත් කඩන්නේ නැහැ අපි පුස්කොළ පොත් ලියනකොට. මේ සිංහල භාෂාවෙන් අපි පුස්කොළ පොත ලිව්වත්, පාලි භාෂාවෙන් පුස්කොළ පොත ලිව්වත්, ඊළඟට පුරාණ බ්‍රාහ්මීය අක්ෂර වලින් පුස්කොළ පොත ලිව්වත් අපි මේක කඩන්නේ නැහැ. දැන් බ්‍රාහ්මීය අක්ෂර ලියපු සෙල්ලිපි වලත් ඔයගොල්ලෝ දැකලා ඇති මේ වචනේ කඩන්නේ නැහැ. දිගටම ලියාගෙන යනවා. මැද මුකුත් මේකක් නැහැ. මේකම තමයි මේ රටාවම තමයි පුස්කොළ පොත් වලට පාවිච්චි කරන්නේ. පැහැදිලිද? හැබැයි අපිට පුස්කොළ පොත් කියවගෙන යනකොට අපිට තේරෙනවා මේ සමහර වචන අපි ගාව දැන් නෑ නේද කියලා. මේ සංස්කෘත වචන මේකට තියෙනවා. නමුත් ඒ වචනේමද මේ පුස්කොළ පොත්වල කියන්නේ කියන කතාවට ප්‍රශ්න සමහර වචන මේ කියවගෙන යනකොට ප්‍රශ්න ගොඩක් මතුවෙනවා. ඒ වගේ ප්‍රශ්න වලින් තමයි මේ මාගධී ප්‍රාකෘතිය කියන එක අපේ හෙළ භාෂාවේ කලින් තිබුණා කියන එකට ගන්න තියෙන එකම උදාහරණය. මම මේ ගැන පොඩි රිසර්ච් එකක් කරා. අපිට පහුකාලීනව තිබිච්ච අත්පිටපත් වල, ඒ කියන්නේ පුස්කොළ පොත බලාගෙන ලියපු අත්පිටපත් සහ පුස්කොළ පොත් අතර තිබිච්ච වචනවල තියෙන සමහර වෙනස්කම්. දැන් මේ වගේ වෙනස්කම් තියෙන වචන මට මං හිතන්නේ 2000ක් විතර හම්බෙලා තියෙනවා දැනට. ඒ කියන්නේ පුස්කොළ පොතේ තියෙන වචන නෙමෙයි තියෙන්නේ අත්‍තරම් පාලි අත්පිටපතේ. ඒකේ තියෙන වෙනත් විදිහට ලියපු වචනයක්. එතකොට මුලින් තිබිච්ච අර්ථය සහ මේගොල්ලෝ අපිට කියවන්න උත්සාහ කරපු අර්ථය වෙනස් කියලා මේ මට දැනලා තියෙනවා මේ අත්පිටපත් පස්සේ මම එහෙම ලියපු වචන කීපයක් මම දාන්න. මෙන්න මේව පොඩ්ඩක් බලන්න. ඔයගොල්ලෝ මෙන්න මේ වචන දැකලා තියෙනවද කියලා. දැකලා තියෙනවද? මේක පේන නෑ. මේක පේනව නේද? හලෝ පේනවා. ඔව්. මේ වචන දැකලා තියෙනවද? මේ වචන දැකලා තියෙනවද? දැකලා නෑ අපි මේවා දුද දන්නේ නෑ. ඒකෙන්ද අපිට පෙන්නලා නැද්ද? කොහොම හරි දැකලා නෑ මේ පුරුෂතුමා. මේ වචන දැකලා නැහැ නේ අපි. අද මම මේ වචන දැන් ඕගොල්ලෝ අපි මේ දක්වා ඉගෙනගෙන මම එදා කිව්වනේ සූත්‍ර පොඩ්ඩක් බලන්න කියලා. විශේෂයෙන් තුන් සූත්‍රය බලන්න කියලා මම ඕගොල්ලන්ට කිව්වා නේද? තුන් සූත්‍රය පොඩ්ඩක් මේ අධ්‍යයනය කරන්න කියලා. ඒ අධ්‍යයනය කරන්න කිව්වේ මොකද? දැන් පවතින තුන් සූත්‍රය සහ ඇත්තරම් පුස්කොළ පොතේ තුන් සූත්‍රය කියන අතර මට පෙන්වන්න වුණා හින්දාම තමයි මම මේ පාඩම පටන් ගන්නකොට අපි කිව්වේ පුළුවන් තරම් තුන් සූත්‍රය බලන්න, තුන් සූත්‍රයේ තියෙන දේවල් ටික ඔලුවට ගන්න කියන කිව්වේ මෙන්න මේ වචන ටික මෙන්න අපි මේ දැන් දන්න වචන සහ ඇත්තටම පුස්කොළ පොතේ තියෙන වචන අතර වෙනස මට පෙන්වන්න ඕන හින්දා.
හරි. අද මගේ පළවෙනි පාඩම වෙන්නේ ඇත්තටම පුස්කොළ පොත් කියවන එකනේ. එහෙනම් අපි පුස්කොළ පොතකට යමු. මහා මංගල සූත්‍රයේ තියෙන පුස්කොළ පොත විග්‍රහ ගන්නයි මම අද බලාපොරොත්තු වෙන්නේ. අපි බලමු. දැක්කද? කියවන්න පුළුවන් නම් කවුරු හරි කියවන්න බලන්න. වේරමණී සික්ඛාපදං වේරමණී සික්ඛාපදං සමාදියාමි. මාලා ගන්ධ විලේපන ධාරත මං මාලා ගන්ධ විලේපන ධාරත ධාරණ මං. ඔව්. දැන් මේක අපිට උගන්වන්නේ මෙහෙම නේද? මේ මොකක්ද අර දස සිල්පද කියලා කියන්නේ ශික්ෂාපද කියලා කියන්නේ. දැන් මේ බලන්න මේක දැන් කියලා තියෙන්නේ වේරමණී සික්ඛාපදං සමාදියාමි. මේක තමයි මුල පාඨය. ඊට පස්සේ ඊටු ටික තමයි මාලා ගන්ධ විලේපන ධාරණ මං ධන විභූෂණට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. මේ යට කැල්ල යට තියෙන මොකද මේක දිගට දාන්න බැරිද මම කැපුවා. උච්චාසයන මහාසයනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ඊට පස්සේ ඊළඟ කැල්ල. පැහැදිලිද? දැන් මෙන්න මේ මංගල සූත්‍රය පටන් ගන්න තැන බලන්නකො පොඩ්ඩක්. මංගල සූත්‍රය පටන් ගන්නවා මෙන්න මෙතන. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහෙරති ජේත වනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ අතකෝ අඤ්‍යතරා දේවතා අභික්ඛන්තාය රත්තිය අභික්ඛන්ත වන්නා. දැන් කේවල කප්පන් කියන එක අනිත් කැලලට මේකේ තව අනිත් කැලල මම පෙන්නන්නම් ඊළඟ මේක තමයි ඒක තියෙන්නේ මේ තියෙන්නේ කේවල කප්පන් ජේතවනං ඕපාසෙත්තා යේන භගවා කියලා බලන්න ඉස්සතර යනවා යේන භගවා තේන ස්ලයිඩ් එකේ භගවා තේන උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත් මේ බලන්න දැන් මේ ටික කියවගෙන යනකොට ඔයගොල්ලන්ට පේනවද මේ කිසිම හේක අතරමැද තියලා නෑ නේද මේ අපි කියන හිස් වචනයක් තියලා නෑ නේද හැබැයි මෙතන ශබ්ද කරන තැන පොඩි වෙනසක් කරලා තියෙනවා අපේ අතීතයේ මිනිස්සු. ඔයගොල්ලන්ට පේනවද මෙන්න මෙතන දැන් මාලා ගන්ධ විලේපන ධාරණ මං පේනවද මෙතන පළවෙනි කෑල්ල. හැබැයි මෙතන චූටි ગેප් එකක් තියලා තිනවා ධන විභූෂණට්ඨානා කියන එක. මේ තියෙන්නේ මේ කියවගෙන යනකොට මෙන්න මෙතන මං නවත්තලා ඊළඟ ටික කියවන්න කියන එක තමයි මේ තියෙන්නේ. හැබැයි ඒක මෙතන නෑ අත්තිමස්මින් කායේ කේසාලෝමාන කාදන්තා තචු මන්සන්නහරු අට්ටින් අට්ටි විඤ්ඤා වක්කං හදයන් දැන් මෙතන මේ වයන්නයි කයන්නයි අතර ગેප් එකක් පිළ තියෙන මොකද මෙතන ලියන්න පුළුවන් විදිහට පුස්කොළ පොත නැති හින්දා ඒක මග ඇරලා පොඩ්ඩක් එහාට කරලා ලියලා තියෙනවා මොකද මෙතන ලියන්න බෑ හදයන් යකණං කිලෝමකං පිහකම් පප්පාසං අන්තං මේ ටික දිගටම යනවා. හැබැයි අපි කියවගෙන යනකොට ඒ කියන්නේ මේ කටපාඩුවෙන් පවත්වාගෙන ආපු මේ කියන්නේ හෙළබානක પરම්පරාවෙන් කටපාඩුවෙන් පවත්වාගෙන ආපු එක ඒ විදිහටම ලියපු එක තමයි මේක කරලා තියෙන්නේ. පැහැදිලිද? දැන් ඕගොල්ලෝ මේ මෙතන මම හිතනවා ඕගොල්ලන්ට මේ දකින්න පුළුවන් කියලා අපේ සමහර ඒවා අපි දැන් බද්ධ වචන පාවිච්චි කරාට සමහර ඒවා එහෙම එක දිගට බද්ධ විදිහට ලියපු නැති ඒවා තියෙනවා මෙතන. දැන් උදාහරණයක් විදිහට මම අපි ගත්තොත් මෙන්න මේ වචනය. අට්ටංගිකෝ මග්ගෝ දැන් මේ අල් ඨයන්න කියන එකයි මහ ප්‍රාණ ඨයන්න දෙකම එකට බද්ධ වෙලා තිනවා. පැහැදිලිද? දැන් අද අපි මේක අපි මෙහෙම ලියන්නේ නැහැ නේ අයන්න අල්ටයන්න ලියලා ඨ කියන එක ලියන්නේ හැබැයි මේකේ බද්ධ කරලා තිනවා අකුරු මෙන්න මේ විදිහේ බද්ධ කිරීම ගොඩක් තැන්වල පුස්කොළ පොත්වල දකින්න පුළුවන් දැන් මෙතන තියෙනවා මාතා පිතු උපට්ඨාන පුත්තදා රස්සං ගහෝ අනාකුලාච කම්මන්තා ඒතම් මංගල මුත්තමම් පැහැදිලිද
හරි මම මේක මෙහෙමම පෙන්නලා මම ඕගොල්ලන්ට ඊළඟට පෙන්නන්නම්. මම කිව්වනේ අපිට මගහැරිච්ච වචන තියෙනවා කියලා. අපේ සිංහල භාෂාවේ මගහැරිච්ච වචන සෑහෙන්න තියෙනවා කියලා. ඒ කියන්නේ සිංහල භාෂාව අපිට දැන් පෙන්නන වචන නෙමෙයි අතන පුස්කොළ පොතේ තියෙන. එහෙම වචනයක් මම පෙන්නුවොත් ඕගොල්ලන්ට පිළිගන්න පුළුවන්ද? මෙන්න මේක බලන්න. බාහු ඔගොල්ලෝ ඉගෙනගෙන තියෙන්නේ මංගල සූත්‍රයේ බාහු මොකද්ද? සච්ඡන්ත බාහු සච්ඡන්ත බාහු සච්චංච සිප්පංච. හරි නේද? හරි මේකේ තියෙන්නේ මොකක්ද? පේනවද ඒක? මේ තුෂ්ට මහත්තයා ඔව්. ඇත්තටම දැන් මේක පොඩ්ඩක් මේ පැටලිලි ඇත්තටම දැන් මේක මේ පුස්කොළ පොත් මේක තියලා තියෙන්නේ මේ උඩින්ම තියෙන එකේ කන්ටිනියුේෂන් එක තමයි යට කෑල්ල තියෙන්නේ යට කෑල්ල තියෙනවා. ඔව්. මොකද මේ පුස්කොළ පොත අඩි 2ක් දිගයි. එතකොට දැන් මේක මට කඩා ගන්න බැහැනේ මේ එක දිගට අඩි 2කම පෙන්වන්න බෑනේ මට. ඔව්. දැන් ඔය මේ තුෂ්ට මහත්තයාගේ පොයින්ටර් එක තියෙනවනේ මවුස් ඔව්. එකේ. ඔව්. පොඩ්ඩක් මොනාර වෙන පාටකින් හරි හොඳට පේන පාටකින් පොඩ්ඩක් ඒක වෙනස් කරන්න බැරිද මවුස් පොයින්ටර් එක? පුළුවන් මට පෙන්වන්න පුළුවන්. මම මවුස් පොයින්ටර් වෙනස් කරන්න පොඩ්ඩක් ඉන්නකෝ. ඒක අපිට පේනවා කියන එක. හරි. ඉන්නකෝ මම මේ මෙහෙම කරන්න. අනිත් එක දැන් අපි මේක වන් ලයින් බයි ලයින් කියමුද තුසිත මහත්තයා? ඔව් 1 by line කියමු. හරි. මේ පොඩි චුට්ටක් ඉන්න මම මේකේ මේක ගන්න highlighter එක ගන්න. එතකොට ඔයගොල්ලන්ට පැහැදිලි. ඒක එතකොට ඔය දැන් මේ භාෂාවේ තියෙන මේ ඔය බැඳි අකුරු ඊට පස්සේ පමණක් ඒ අකුරු ඇතුළෙත් අකුරු ලියලා තියෙනවනේ. ඔව්. බිඳුව ඒවා මේවා. ඒ වගේ ඒවා ඉතින් ඒක අපිට කියාගෙන යනකොට පෙන්වන්න පුළුවන් නේද? මෙන්න මෙතන ඒ වගේ වුණා නම් හොඳයි කියලා මට හිතනවා. ඉතින් එතකොට අපි අර මේකත් එක්ක කියවගෙන යනවනේ එතකොට. ඔව් ඔව්. මේවා හයිලයිට් වෙනවා. චුට්ටක් ඉන්න මම මේකේ highlighter එක ගන්නකන් චුට්ටක් ඉන්න. ඕකේ.
හරි දැන් බලමු මෙන්න මේ ටික බලන්නකෝ ඒවම් දැන් පේනවද මේක පේනවද මම හයිලයිට් කරන එක පේනවද හෙලෝ ඔව් දැන් පේනවා තුසිත මහත්තයා හරි හරි දැන් බලන්න ඒවම් මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහෙරති පේනවද මේක ඔව් ඊළඟට ජේතවනේ මෙන්න මේ ජේතවනේ ඉතුරු කෑල්ල මෙන්න මෙතන තියෙනවා ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ අතකෝ අඤ්‍යතරා දේවතා අභික්ඛන්තාය රත්ත්‍ය අභික්ඛන්ත වන්න සමයං භගවා පේනවද මේක අභික්ඛන්තාය ඔව් පේනවා ඒ කියන්නේ හරියටම උඩ එකේ ලයින් පහ මේකෙත් ලයින් පහ නේද ඒකට දුවන්නේ මේකෙත් ලයින් පහ මොකද මේක මට එක දිගට දාන්න බෑ මේ පැය ඒ කියන්නේ මේ අඩියකමාරක් මේ දෙපැත්තම අඟල් 6 ගියාම අඩියකමාරක් විතර තියෙන පුස්කොළ පොත තේරුණාද ඊළඟ කැල්ල තියෙන්නේ දැන් මේ අනිත් කැල්ල අනිත් ස්ලයිඩ් එකේ තියෙන්නේ මම ඒකත් ගන්න හොඳයි අනාථ පිණ්ඩිකස් අතකෝ අඤ්‍යතරා දේවතා අභික්ඛන්තාය රත්ත්‍ය අභික්ඛන්ත වන්නා ඊට පස්සේ කේවල කප්පම් මේ තියෙන්නේ කේවල කප්පම් ජේතවනං ඕබ මේ තියෙන අන්තිම කෑල්ල පුස්කොළ පොතේ යේන බ ඊට පස්සේ මේකෙන් මම මුලට යන්න වෙනවා මේ ස්ලයිඩ් එකේ භගවා පේනවද තේනුපසංකමේ උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒක මන්තං පේනවද මන්තං 88 ඒක මන්තං ටිටාකෝ සා දේවතා භගවන්තං ගාතාය අජ්‍ය භාසි මේ ටික පේනවද ඒක අර මේ උඩ එකේ ඊට පස්සේ අර කෑල්ලක් පේන්නේ නැහැ වගේ කොයිකද උඩ මේ කෑල්ලද ඔව් උඩ එකේ දැන් ලයින් දෙකක් හයිලයිට් කරලා තියෙනවානේ හයිලයිට් කරලා තියෙනවා ඒකේ ඉතුරු ලයින් එකේ ඉතුරු කෑල්ල ටික යට එකේ මෙන්න මේ ටිකේ පේනවද බලන්නකෝ රයිට් ඕකේ මෙතනින් පටන් ගන්න නේද ඔව් හරිද ඊට පස්සේ බහූදේවා මේ අන්තිම කෑල්ල පේනවද මේක ඊළඟ සයිඩ් එකේ මේකට යන ඕන බලන්න බහූදේවා මනුස්සා පේනවද මනුස්සා මංගලානී අචින්තයම් පේනවද මේක හයිලයිට් එක පේනවද ඔයගොල්ලන්ට දැන් මේ ස්ලයිඩ්ස් තුනක් තියෙනවද මෙතන ස්ලයිඩ්ස් තියෙනවා හත කියන්නේ ස්ලයිඩ් තුනක් තියෙනවා මෙතන ඒ කියන්නේ ස්ලයිඩ් පළවෙනි මේ එක ස්ලයිඩ් එකක් ඒ කියන්නේ මේ පුස්කොළේ තුනකට කඩලා තියෙනවා ඔව් පුස්කොළේ තුනකට කඩලා තියෙනවා හරි රයිට් පැහැදිලි පැහැදිලිද දැන් මොකද මේ උඩ තියෙන්නේ මම මෙන්න මේ හයිලයිට් කරන එක මෙන්න මේ හයිලයිට් කරන කෑල්ල තියෙනවද පේනවද මේක ඇවිල්ලා පුස්කොළ පොතේ පළවෙනි කෑල්ල මේ කෑල්ල පුස්කොළ පොතේ දෙවෙනි කෑල්ල මේ ටික හරි ඊට පස්සේ ඊළඟ එක තියෙන්නේ මේ අන්තිම කෑල්ල ඒ පුස්කොළ පොතේ උඩ පුස්කොළ පත්තිරිය අන්තිම කෑල්ල තමයි උඩ තියෙන්නේ හරි පැහැදිලිද දැන් බහූදේවා මනුස්සාච මංගලානි ආකන්තිකමානා සොත්තානම් රූහි කියන එක ගන්න අපි මේ පේනවද මංගල උත්තම හරි ඊට පස්සේ පටන් ගන්නවා මෙන්න එක ගාතාවක් කියවලා අසේවනාච බාලානම් පණ්ඩිතානංච සේවනා පූජාච පූජනීයානම් ඒතම් මංගල උත්තම මෙන්න ඊළඟ කෑල්ල සෙට් වෙන්නේ මෙතනට හරි ඔව් දැන් මේක පේනවා මදි අපි ටක් ගාලා ලියා ගන්නද කියන එක ගාතාව කමන්න ලියා ගන්න මොකද්ද ඉස්ලාම් කොතනින්ද පටන් ගන්නෙ ඒ පටන් ඒවම් මේ සුතං ඒකං සමයං භගවා ඒකං සමයං භගවා සාවත්තියං විහෙරති යන් විහෙරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ අනාථ ආරාමේ ඔව් ඒකම වෙන පාටක් දැම්මොත් ඒක පැහැදිලිව පේන්නේ කොහොමද මේක පේනවද
ඒ කොළ පාට එක පේනවා. ඒක හොඳට පේනවා. ඒක පේනවද? ඔව් ඔව්. දැන් කියුවේ ඔය ටිකනේ. ඔව්. අනාථ පිණ්ඩිකස්ස ආරාමේ. දැන් මෙතනින් පටන් ගන්නවා අතකෝ අඤ්‍යතරා දේවතා. අඤ්ඤ නේ. ඔව් අඤ්‍ය. මේ තියෙන්නේ අඤ්‍ය. එතන තුෂ්ඨ මහත්මයා ඔව්. ඔය අත කියන එක අර වචන සම්බන්ධ එකක් නේද? අතකි ඔව් දැන් මෙතන වෙලා තියෙන්නේ මේ අත මේ පුස්කොළට පේනවද මේ පුස්කොළ පොතේ පොඩි පළුද්දක් තියෙනවා මෙතන. ඔව්. ඒ පළුද්ද හින්දා මේක උඩ ලියන්න බෑ. කින්ද ඒ පළුද්ද මග ඇරලා තමයි මෙතනට පටන් ගන්න තියෙන්නේ. ඒ වගේ ඔව් චූටි පළුද්දක් මෙතන තියෙනවා. ඒ කියන්නේ පුස්කොළ පොතේ යට මේ මොකද මේ ඒක ඒගොල්ලෝ මේ කියන්නේ පුස්කොළ පොත ලියන කෙනා දන්නවා මේක උඩ ලියෙන්නේ නැහැ කියලා. හරි හරි. ඒ නිසා ඒක මග ඇරලා තමයි මේක ලියලා තියෙන්නේ. අන්න ඒ වගේ ඒවා තියෙනවා පොඩ්ඩක් මේව කරගන්න. දැන් හැබැයි ඌමනාවෙන් ලියපුවා තියෙනවා. ඌමනාවෙන් දැන් මේක දිගට ලියලා මම උදාහරණයකට මම එකක් ගන්නම් චුට්ටක් ඉන්නවා මම එහෙමත් එකක් පෙන්නන්න. හයිලයිට් කලර් එක අපි මම ගන්නම් වෙන පාටක් මෙන්න මේ වගේ පාටක්. මෙන්න මේක උඩ බලන්නකො මම මේ උඩ පුස්කොළ පොතේ ලියන එක මෙන්න මේ ටික පේනවද ඔයගොල්ලන්ට? මෙන්න මෙතන තියෙනවා එහෙම එකක් ඌමනාවෙන් මේව කරපො. මෙන්න මෙතන පේනවද ඔයාලට? මේ මාලා ගන්ධ විලේපන ධාරණ මං කියන තැන මවුස් එක මෙන්න මෙතන මෙන්න මේ ටික මෙන්න මේක ආයෙ නෑ තාම පොඩ්ඩයි හයිලයිට් කරනවද ඔයා නැත්නම් නෑ හයිලයිට් මම යට ඉරක් ඇඳ රතු පාටින්ක පේනවද බලන්න ආවේ නෑ මෙන්න මේක උඩින්ම තියෙන්නේ උඩම හරි මේ මෙන්න මෙතන තියෙනවා මෙතන ශබ්ද කරන විදිහට ලියපු එකක් තමයි මේ මෙතන පේන්නේ පේනවද ඔන්න ඔතන මාලා ගන්ධ විලේපන ධාරණ මං දන විභූෂණට්ටාන දැන් මේක අපි කියන්නේ ධාරණ මණ්ඩල කියන දෙකම එකට ධාරණ කියන එක කැලලකුත් මණ්ඩල කියන තව කැලලකුත් මෙතන මේක තියෙන්නේ මාලා ගන්ධ විලේපන ධාරණ මං දන විභූෂණට්ටානා කියන තමයි මේ තියෙන්නේ ඔව් මේක කැඩිලා කියවෙන්න ඕන තේරුණාද දැන් මෙතන පුස්කොළ පොතේ එහෙම ප්‍රශ්නයක් නැහැ මේක ලියන්න පුළුවන් එක දිගට ලියවන හැබැයි මේ කියවන්න ඕන කාරණේ මේ විදිහට කියව දැන් මේක එක දිගට කියන අත්තිමස්මින් කායේ කේසා ලෝමානකා දන්තා තචෝ මන්සන් නහරු වට්ටින් ඒ කතාව තියෙනනේ මෙතන මෙන්න මේ මං දන කියන එකේදී ඒ වෙනස ඕවනාවෙන්ම හිස්තනක් තියපු එකක් දෙ ගැන එක මේ අර්ථය වෙනස් වෙනවද අන්න හරි අර්ථය වෙනස් වෙනවා මේ ඕනාවෙන් හිස්තන නොකර එක දිගට ශබ්ද කරා මම ඒක පල්ලෙහාත් දැක්ක මෙහෙම එකක් අර භගවතා කියලා එතන නම් භගවතා කියන මම හිතන අනිත් එක එතන නම් මම හිතන පුස්කොළ පොතේ එතන ලියවන්න බැරි ප්‍රශ්නයක් තියෙනවද මම හිතන්නේ පොඩ්ඩක් ඉන්නවන් මම හිතන්නේ ඔබතුමා කියන්නේ මෙන්න මෙතන මම දැක්ක එතන මොකක් හරි ඔය කියන කතාව මේ තියෙන්නේ ඒකේ ගාථාය අජ්ජබාසී එතන භගවන්තං කියලා කියන එක එක වචනයක් වෙන්න ඕනේ. නමුත් භා කියන එක ඊට කලින් වචනේ අන්තිම අකුර හැටියට දාලා ඔව් එහෙමයි තියෙන්නේ ඒක. ඒක මම හිතන්නේ මොකක්ද පොඩි වැරදීමක් නෑ එතන මම හිතන්නේ මේ ලියන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා නේද? ඒ හින්දා සමහරට මේ ඒකම බලුද්දක් තිබිලා එහෙම ඔය ස්ටයිල් එකම මහවංශෙත් තියෙනවා. ඔව් මේ ස්ටයිල් එක මහවංශෙත් තියෙනවා. ඔය කියන්නේ ඔය මේ මහත්තයා කියන අර එක කියන්නේ ඉවර වෙලා ඊළඟ වචනේ අකුර මේ ඉවරෙච්ච තැනම තමයි ලියන්නේ. ලියලා ඒක අනිත් ඈඩ් කරලා ලියනවා. එහෙමත් තියෙනවා.
එතන දැන් භගවන්තං කිව්වම ඇත්තටම භගවන්තං ගාථාය අජ්ජභාසී කියලා මම හිතන්නේ එන්නේ. එතකොට හයන්න තියෙන්නේ ඊට කලින් වචනේ අන්තිම අකුර හැටියට. ඔය ෆයිල් එක එතන ඔව්. අපි මේක හරි පැහැදිලි අපි කර අතෙන් දැන් මාතෘ පැහැදිලි නේද ඒක? අපි අර මණ්ඩන කියන එකේ පැහැදිලි කරගමු ඒ වචන තේරුම මොකක් හරි වෙනස් වෙන්නේ කොහොමද කියලා. මෙතන දැන් ධාරණ මං දැන් උතන ධාරණ මං කියන එකයි ධාරණ මණ්ඩන කියන එකයි වචනේ කොහොමද කියලා වෙනස් වෙන්නේ කියලා පොඩ්ඩක් බලන්නකෝ. මණ්ඩන කියොත් මණ්ඩප කියලානේ කියන්නේ. සුසිත මාත්‍යා ඔව්. දැන් මේක දැන් අපි දර ඒවම් මේ සුතං ඒකං සමයං භගවා සාවස්සි විහෙරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ ඔව්. අඤ්‍යතරා දේවතා එතනට එන කියන්නේ ඊට පස්සේ මේ ටික පැහැදිලි කරගමු. එහෙම කරමුද? ඔව් එහෙම කරමු. ඒක හොඳයි. හරි. ප්ලොට් එකක් තියෙනවනේ තනින් පැහැදිලි කරගන්න නැතුව. ඔව්. අපි මුලදී ඒ විදිහට පැහැදිලි කරගෙන යම් පස්සේ පුළුවන් තේ. ඒකට අපිට මේක පුරුදු වෙනවනේ. ඊට පස්සේ පුළුවන් අපිට දැන ආරක් කරන්න උනත් නේද? හරි. හරි. දැන් අපි බලමු මේක මං කිව්වනේ ජේතවන අනාගත අතකෝ අඤ්‍යතරා දේවතා අභික්ඛන්තාය රත්තිය පොඩ්ඩක් හයිලයිට් එක වෙනස් කරමු. ඉක්කං අභික්ඛන්තාය රත්තිය. අභික්ඛන් තාය රත්තිය. සාය රත්තිය අභික්ඛන්තාය රත්තිය අභික්ඛන්ත වන්නා වන්නා අභික්ඛන්ත වන්නා ඊළඟට තමයි ඉදුරු කැල තියෙන්නේ. කේවල කප්පම් මේ තියෙන්නේ. මෙන්න මේක. පේනවද ඒක හයිලයිට් කප්පම්. ඔව් කේවල කප්පං ඊට පස්සේ යේන භ මෙතන යේන භ ඉතුරු කැලල මුලට යන්න වෙනවා. යේන භගවා මෙන්න තියෙන්නේ. යේන භගවා තේනුප සංකමි තේනුක තේනුප සංකමි තේනුපද කද තේනුප නූප ප නේද තේනුප සංකමි තේනුප සංකමි ප්‍රසංකමිත්වා භගවත්තං අභිවාදෙත්වා දැන් මේ මෙතන ඒකමන්තං කියන එක ඇරලා තියෙන්නේ මොකද මේක පුස්කර පොත බයින් කරන්න බෑ. ඒක නිසා මෙතන මේ කෑල්ල අරිනවා. හරියට මැදින් ඉහිල විදිනේ ඉඳලා ඒක මැද ඇරලා තමයි ලියන්නේ. සාමාන්‍යයෙන් මේක දෙපැත්තට අඟල තියෙනවා. මේ පැත්තට අඟලයි මේ පැත්තට අඟලයි. ඔක කරන අයට ඔක්කොම හිල් විදලා ඉවර වෙලා ලියනවා. ඔව් හිල් විදලා සමහර ඒවා තියෙනවා හිල් විදින්න නැතුව දිගටම ලියාගෙන යනවා. ඊට පස්සේ හිල් විදිනවා. සමහර ඒවා තියෙනවා හිල් විදලා දෙනවා. එතකොට මොකද මේ හිල් විදලා ලියන්න ගියාම ටිකක් වෙලාවට අමාරුයි. පස්සේ හිල් විදිනවා. ඒ හිල් විදින්න ඕන තැන මේ අර පුංචි මේකකින් මාක් කරලා දෙනවා. මෙන්න මෙතන තමයි හිල විදින්නේ කියලා. පැහැදිලිද? අභිවාදෙත්වා ඊට පස්සේ ඒක මන්තං මෙන්න ඒක මන්තං කියන එකේ මෙන්න මෙතන තියෙනවා. ඒක මන්තං 88 ඔව් 88 ඔව් හරි දක්වා ඊට පස්සේ හරිද?
ඊට පස්සේ ඒකමන්තං තිථා කෝසා දේවතා මෙන්න මෙතන තමයි අර බහ අර කතාව මම මේ කියපු ප්‍රශ්නේ ඔව් ඔව් බහ කියන තමයි මෙතන ලියන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා පේනවද මේ කළු පාට වෙලා මෙතන ඒකින්ද ඒක ලියන්න බැරි නිසා මෙතන මේ දේවතා බහ ගවන්තං ගාථාය අජ්ජභාසී දැන් මේක බලන්න ඕන නැත්නම් තව පුස්කොළ පොතක් ගන්න ඕන මේක මේ විදිහටම අනිත් පොතේ තියලා තියෙන කියලා බලන්න ඕන පැහැදිලිද ඔව් පැහැදිලි එතකොට මේ දැන් මේ කුද්දක නිකායේ තියෙන මේ જાතියෙන් පුස්කොළ පොතක් අරගෙන මේක මාර්ගයෙන් බලනවා මෙතනත් එතකොට එහෙනම් මේ දෙකේම එක විදිහට දීලා තියෙනවා නම් ඒ කියන අනිවාර්යයෙන්ම මෙතන අපිට සද්ද කරලා තියෙන ආකාරය වැරදි පැහැදිලිද පැහැදිලි දැන් මම මේ වගේ පිටපත් ගොඩක් තියෙනවද හොයාගන්න දැන් සාමාන්‍යයෙන් මම දැන් මේ පිටපතයි තව පිටපත දෙකක් විතර බලලා තමයි මේ මණ්ඩන කතා හොයාගත්තේ අත්‍තරම. ඒ පිටපත් දෙකේම තිබුණේ ධාරණමං ධන විභූෂණට්ටාම තමයි ඒකේ තිබුණේ. මේ විදිහටම ලියලා තිබුණේ. එතකොට මෙන්න මේක මට හොඳට දැන මේ වෙච්ච ඉන්න මම දන්නවා මේ මෙතන මොකක් හරි වෙන අර්ථයකින් තමයි මේක ලියලා තිබුණේ කියලා. හැබැයි දැන් අපිට මේක උගන්වලා තින්නේ ධාරණ මණ්ඩන විභූෂණට්ටානේ කියලා උගන්වලා තියෙන්නේ. ඔව් ඇයි මේක ධාරණ මං කියන කතාවට ආවේ කියන එක තාම මට ගැටලුවක්. මොකද ධාරණ මං කියලා කියන්නේ දැන් මේක අර්ථය ගත්තොත් එහෙනම් අපි පස්සේ අර්ථ විග්‍රහ කරගමු. දැනන අර්ථයට ඊට වඩා වෙනස් හරි මේ තුෂ්ඨ මහත්තයා එතකොට අට්ඨාසී ඒකමන්තං ඊට පස්සේ ඒකමන්තං තිථා කෝසා දේවතා කෝසා කෝසා දේවතා තිථා කෝසා දේවතා භගවන්තං ගාථාය අජ්ජභාසී ගාථාය අජ්ජභාෂී පේනවද හරි ඊට පස්සේ බහූ දේවා මේක දැන් අනිත් ඉතුරු එකේ එහා පැත්තට යන්න ඕන අනිත් ස්ලයිඩ් එකට මෙතන කියවුණාද මොකද්ද අර ප්‍රශ්නේ තිබ්බ වචනේ මෙතන කියවුණා ඔව් මෙතන තියුණා අර දින දේවතා නෑ මේ දින දේවතා මේ අර මහත්යාව ප්‍රශ්නය මේ දේවතා බ්‍ර ගවන්තං කියන කතාව මෙන්න මේක ඔව් භගවන්තං කතාව මේ තියෙන්නේ ඔව් දැන් මං කියන අර වාක්‍යපු වචනේ මොකක්ද ඒ අලුත් වචනේ යන්නේ ඒක ඒක තාම ආවෙ නැහැ ඉන්න මම පෙන්නන්න තාම ආවෙ නැහැ එතනට මම පෙන්නන්න ඒක හරි ගාථාය අජ්ජභාසී ඊට පස්සේ බහූදේවා ඔව් බහූදේවා ඊට පස්සේ මනුස්සාච මංගලානි අචින්තය මෙන්න මේ කැලල මෙන්න මම හයිලයිට් කරගෙන යන්නේ ඔව් ඉන්න ගුවන් එක පොයින්ට් එක අරගෙන සෝරි යා මම මේ ෆෝන් එකෙන් බලන්නේ මට ඒකයි මේ ප්‍රශ්නේ තියෙන්නේ නෑ කමන්නේ මම එක මහා මේ රතු පාටින් හයිලයිට් කරන එක පේනවද ඒක පේනවා එතන ඉරක් රයිට් ඔව් පේනවා ඒක මනුස්සාච මංගලානි අචින්තයුම් ආකංකමන සොත්තානං නෑ දැන් මනුස්සාච ඊට පස්සේ මොකද්ද මට පේන්නේ නැහැ මනුස්සාච මංගලානි අචින්තයුම් මේක පේන්නේ නැද්ද වාට මංගලානි අචින්තයුම් ඔව් ඉන්තයු ඊට පස්සේ ආකංකමාන සොත්තානං ආකංකමාන සොත්තානං බ්‍රූහි ඊට පස්සේ මංගල මුත්තම මෙන්න මේක මේ තියෙන මේ රතු පාට එක පේනවද ඔයාලට රතු පාට එකක් නෑනේ දැන් පේන්නේ රතු පාට මං හයිලයිට් කරන්නේ මෙන්න මේක පේනවද මෙන්න මේක උඩ පිටුවේ අන්තිම පේලියට උඩ පිටුවේ අන්තිම පේල මෙන්න මේක පේනවා හරිද මොකද මං ඊට පස්සේ අසේවනාච බලානං දැන් බලන්න මෙතන තවත් එකක් මම පෙන්නනවා හරිද බලා කියලා නෙමෙයි දැන් මෙතන අපිට උගන්වලා තියෙන අසේවනාච බාලානං කියලා නේද ඔව් එතන තියෙන්නේ බලාන කියලා බලානං අසේවනාච බලානං පැහැදිලිද
දැන් මන් දන්නේ නැහැ දැන් මේක දැන් මේ මං පුස්කොළ පොත් 3ක විතර බැලුවා මට ආවේ එකම දේ තමයි මේක ලියලා තියෙන්නේ මෙහෙමමයි. අසේවනාච බලානං මේක බාලානං කියලා තමයි අපිට උගන්වන්නේ. ඔව්. දැන් මේකේ තියෙන්නේ හැබැයි පුස්කොළ පොතේ බලානං. අසේවනාච බලානං පණ්ඩිතානංච සේවනං. ඔව්. පූජාච පූජනීයාන මෙන්න මේ මම අතු පාටින් හයිලයිට් කරන කෑල්ල බලාගෙන යන්න. පේනවද? ඔව් පේනවා. පූජාච පූජනීයාන මොකද ආව කියන්නේ පූජාච පූජනීයාන ඒතං මංගල මුත්තම. මෙන්න මේ රතු පාට යට ස්ලයිඩ් එකේ යට මේක මම රතු සයිඩ් පාටින් එකේ highlight- යට පේනවා. උඩ සයිඩ් එකේ මෙන්න මේ යට කෑල්ල බලන්න රතු පාටින් මම highlight කරලා තියෙන එක. ඔව් මුත්තම. පැහැදිලිද? හරි. හරි. ඊළඟට මම රතු පාටින් highlight කරන එක පේනවද? යට පේනවා. ඒක එහෙම කරනවද නැත්නම් highlight කරන එකද හොඳ? ඒ අන්ඩර්ලයින් කරන එක හොඳයි. අන්ඩර්ලයින් කරන එක හොඳයි. හරි. ඊළඟට තමයි ප්‍රතිරූප දේශ වාසෝච. ඒ මාතා පිතු උපට්ඨාන දේශ වා ඔව්. ප්‍රතිරූප දේශ වාසෝච උබ්බේච කත පුඤ්ඤතා. උබ්බේත කත ඔව්. උබ්බේච කත පුඤ්ඤතා අත්ත සම්මා පනිදීච. අත්ත සම්මා අනීජීච ඔව්. පනිදීච. අනීදිච ඒතං මංගල ඒතම් මංගල ඊළඟ කැලලට යන්න. ඊළඟ ඒතං මංගල මුත්තම මෙන්න මෙතනට එන්නේ. හරි. හරිද? හරි. ඔන්න දැන් මං කියන කෑල්ලට එනවා. ඔන්න ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. මම මේක උඩ එකෙන් ඉරේස් එකෙන් මකනවා මේක. හරි? නැත්නම් පේන්නේ නැහැ ඒක. මම highlight කළාම ගන්නම් ඒක. highlight කරලා ඊට පස්සේ මෙන්න මේ වචනේ ඔයගොල්ලෝ කියවන්නකෝ. මම රතු පාටින් highlight කරලා තියෙන වචනේ. රතු පාටින් යටි පේනවද ඒක? බාහු සච්ඡංච සුප්පංච. ඔන්න පුරුද්දාව. සච්ඡංච නෙමෙයි නේද? සඩ්ඩංච. සඩංච නේ. බාහු සදංච සිප්පංච. මේක මම පුස්කොළ පොත් 3ක බැලුවොත් 3යින්ම තියෙන මේ විදිහට. බාහු සදංච. ඔව්. සදංච සිප්පංච. එක දවසක් මම මංගල සූත්‍රය විග්‍රහ කරගෙන යනකොට කවුරු හරි මගෙන් ඒක ඇහුවා නේද? එකපාරක් මේකෙදි කවුද මෙයා අපේ අනුර මහත්තයා ඇහුවා ඔක. අනුර මහත්තයා ඇහුවා නේද මේක සත්‍යංච කියන්නේ කොහොම සත්‍යංච ඇයි මේක එහෙම සත්‍ය කියන කතාව ඉන්නේ කොහොමද කියන එක මොකක් හරි කොහොම ගැටලුවක් ආවා. මම ඉස්සරහට පෙන්නන්නම් කියලා මම පෙන්නන්න ඕන හින්දා මම එදාවක කිව්වේ. අද නෑ නේද අනුර මහත්තයා? අද අනුර මහත්තයා මතක් වෙයි මේක මම කිව්වා කියලා. වීඩියෝ එක බලනකොට මතක්. බාහු සදංච සිප්පංච. දැන් තේරෙනවද? සදංච සිප්පංච ඊට පස්සේ විනයෝච සුසික්ඛිතෝ. විනයෝච සුසික්ඛිතෝ. සුසික්ඛිතෝ. ඔව්. ඒතම් මංගල මුත්තම. නෑ සුභාසිතාච යාවාචා. සුභාසිතාච යාවාචා. ආයාචා ඒතම් මංගල මුත්තම. ඒතං මංගල උත්තම. මුත්තම. මෙන්න මේ අන්තිම කැලලට එන්නේ. මෙන්න මේ ඒතම් මංගල මුත්තම. ඔන්න දැන් අර මාතා පිතු උපට්ඨාන. මාතා අපි දැන් මේ පිතු මේ ටික හදලා හරි. ওই ටික දැන් අර සඩංච කියන එක පැහැදිලි කරගමු දුස්ස මාත්‍යා. මොකක්ද ඒකේ තේරුම කියන්නේ? බොහොම හොඳයි. හොඳ කතාවක් ආයේ. අපි එතනටම ගිහිල්ලා කතා කරමු. මේ දැන් මෙතන තියෙනවනේ බාහු සඩංච සිප්පංච විනයෝච සුසික්ඛිතෝ සුභාසිචාජ යාවාචා ඒතම් මංගල
දැන් මෙතන තියෙන්නේ බාහු සච්ඡංච නෙමෙයිනේ පේනවද? ඔව් ඔව් ඔව්. ඇයි මේ සඩංච කියලා කියන්නේ? ඒක තමයි තේරෙන්නේ නැත්තේ. ඔව්. දැන් අපිට මේක තේරුම් ගන්න බැරි හින්දා අපිට මේක මේව කල් තිනවා බොහෝ ඇසු පිරුතෙන් ඇති කතාවනේ අපිට කියලා තින්නේ. ඔව්. සිප්පංච කියලා කියන්නේ ශිල්පයේ දක්ෂ වෙන්න ඕන කියන කතාවනේ කියන්නේ. හැබැයි මේ සඩංච කියලා කියන්නේ මේ කිසිම වචනයක් නෙවෙයි බාහු සඩංච. බාහු කියන්නේ මොකක්ද? දැන් ඔයගොල්ලන්ගේ බාහු කියනකොට අර්ථය වෙන්නේ මොකද්ද? ශක්තිය කියන එකද? බාහු කියනකොට නිකන් බාහුවක් කියනකොට මෙයා වෙන්නේ මොකද්ද? ශක්තිය කියන එකද? ශක්තිය කියන එක. සඩං කියලා කියන්නේ හදා ගන්න. ගොඩනගා ගන්න. සඩං කියලා කියන ගොඩනගා ගන්නෝනේ විනාශ කරන්න ඕන. සඩන්. සඩං විනාශ කරන්න. ඒ කියන්නේ මේ කර්ම මේ මොනවාද මේ කර්මානුරූපීව ගෙවන ස්ත්‍ර කියන භවය සකස් කිරීම සඳහා යම් කර්ම ටිකක් කරනවාද ඒක බොහොම ශක්තිමත්ව විනාශ කරන්න කියන එක තමයි බහුසඩං කියලා කියන්නේ. ආයි කරන එක විනය නේද? විනයාච කියන්නේ ඒක වෙන්න ඕනේ නේ. අන්න හරි විනයෝච කියලා කියන්නේ මේ ගෙවන මේ භවය සඳහා සකස් කරන භවයට කර්ම සකස් කරන එක නවත්තන්න කියන එක තමයි මේ කියන්නේ. එතකොට ඒක සිප්පංච ඒවා කරන එක විනයෝ කරන්න. ඒ භවයට සකස් කරන දැන් මේ භවයට හේතු සාධක වෙන භවය කිරීම සඳහා ශක්තිමත්ව මේව කරන්න කියන එක ඉතුරු ටික මෙන්න මෙතනින් පැහැදිලි කරනවා. බාහු සඩංච කොහොමද බාහු සඩංච කරන්නේ? සිප්පංච විනයෝ. ඒ කියන්නේ මේ මොන දැන් සිප්පංච කියලා කියන්නේ අපි ලොවිනවා කියන කතාවනේ ඔය කියන්නේ. ඒ කියන්නේ මොන හරි දෙයක් ලැබ කනවට අපි කියනවනේ. දැන් සිප ගන්නවා කියලා වචනයක් සිප ගන්නවා කියලා වචනයක් තියෙනව නේද අපි? සිප ගන්නවා කියන්නේ මොකද? වැළඳ ගන්නවා කියන එකනේ. වැළඳ ගන්නවා ග්‍රහණය කර ගන්නවා කියන්නේ. ග්‍රහණය කර ගන්නවා. එතකොට මේ වැළඳ ගැනීම විනයෝච කරන්න. විනය කියලා කියන්නේ අයි දුරු කරන්න කියන එක. අන්න හරි. නියෝච විනයෝච සිප්පංච බාහු සඩංච පැහැදිලිද? විනයෝච විනයෝච සුසික්ඛිතෝ. දැන් මේ සුසික්ඛිතෝ කියලා කියන්නේ මේ අපිට උගන්වලා තියෙන සුසික්ඛිතෝ කියලා කියන්නේ කොහොමද මේ අපි ශික්ෂාවත් වෙන්න ඕන කියලානේ කියන්නේ. ඔව්. ඒ කියන්නේ බොහොම සිල්පත් මේ කියන්නේ දැන් මෙතන ඇත්තටම සුසික්ඛිතෝ කියන්නේ ඇයි? වචනේ ගන්න වෙනවා සික්ඛි ඊතෝ. ඒ කියන්නේ සුඛිත කියන්නේ නේද මේ? ඔව්. සැපවත් වෙන්න ඕන කොහොමද? අරවා විනය කරලා තමයි සැපවත් වෙන්නේ. අන්න හරි විනය කියන්නේ මෙන්න මේ සිප්පංච මේ අපි මේ සිප ගන්නා වූ දේවල් විනය කළා. ඒ සූ කියලා කියන්නේ නිවනට තිය බාධක වෙන දේවල් හිතෝ අක්ෂිතෝ කියන්නේ තනිකර අත්හැර දාන්න. නිවනට බාධා වෙන දේවල් අත්හැර දාලා ඒ නිවනට බාධා වෙන දේවල් ලැබීම අත්හැරලා සුභාසිතාච නිවනට භාසිතා වෙන්න. ඒ කියන්නේ නිවනට භාසන සූ කියන්නේ නිවනට භාසිතා වෙනවා කියලා කියන්නේ කියවන දේවල් නැත්නම් නිවන හා සම්බන්ධව එකතු වෙන දේවල් වලට යා වාචා එකතු වෙන්න. යා වෙනවා කියලා කියන්නේ දැන් මෙතන යා වෙනවා කියලා අපි වචනයක් තියෙනවානේ යා වෙනවා කියලා.
ඔව් යාවෙන්න ඕන මොකටද කියන එක තමයි මෙතන පැහැදිලි කරලා තියෙන්නේ. පැහැදිලිද? ඒතම් මංගල මුත්තම. ඒතම් මංගල මුත්තම. ඒක තමයි දැන් ඒක නෙමෙයිද ඇත්තටම මංගල කාරණය? අනිවාර්යෙන්ම හැම දේශනාවේ ඕන දෙයක් කියලා අන්තිමට නිවනින්ම තමයි ඉවර කරන්නේ නේ. ඔව්. ඒ කියන්නේ අන්තිමට දැන් මම එදා කිව්වා මහා මංගල සූත්‍රය කියවගෙන අන්තිමට ගියොත් මේ මිනිස්සයා ඉවර වෙන්න ඕන කොතනින්ද? නිවන් දකින්න ඕනේ නේ. නිවන් දකින්න මාර්ගයට හැවම නිවන් දැකලා ඒ යන තැනට ඉවර වෙන්න ඕන. දැන් කියන අපිට අර්ථයත් එක්ක ගියොත් අපිට එතනට යන්න පුළුවන්ද? දැන් ඔක්කොම ලෞකික අර්ථ වලට ගිහිල්ලා ඒ කියන්නේ. අන්න හරි ලෞකික අර්ථ වලට ගියේ. දැන් පේනවද මේ අපිට මේ ධම වැහුවේ ඇයි කියලා? ඔව් දැන් ගියපු අපිට කියන්නේ යන්න කියලා. මේක අපි සිංහලෙන් ලියා ගන්නවා නම් බාහු ඔව් මේක ලියා ගන්න. බාහු සදංචසි. ඔව් බාහු කියන්නේ ශක්තිමත් වෙන්න ඕන. බොහොම ශක්තිමත් වෙන්න ඕන. මේ ශක්තිමත් වෙන්න ඕනේ මෙන්න මේක නතර කරන විනය ඇති කරගන්න නේ. අන්න හරියට හරි. මේක හරියට අර ඉංග්‍රීසි යෙදීම් වගේ තමයි මේ අන්තිමටම තමයි කරුණු පැහැදිලි වෙන්නේ අගේ නම් මුලට ගිහිල්ලා. මේ පාලි වල තේරුම තියෙන්නේ හරියටම ඉංග්‍රීසි වල ස්ටයිල් එකට තියෙන්නේ. ඔක තමයි. අගේ ඉඳන් මුලට යන්න ඕන පැහැදිලි කරගන්න. රයිට්. මේක තියෙන්නේ. මේ බ්‍රිටිෂ් ඉංග්‍රීසි එක බාර දුන්නා නම් හොඳටම කරගන්න. ඔව් දැන් ප්‍රශ්න තියෙන බ්‍රිටිෂ් ඉංග්‍රීසි වලට දැන් මේක ඒගොල්ලන්ට මේ ඒගොල්ලන්ගේ භාෂාවේ ස්වරූපයෙන් මේක ලියවිලා තියෙනවා කියලා දැනගත්තා නම් එහෙම ඒ මිනිස්සු මේක අනිවාර්යයෙන්ම ඉගෙන ගන්නවා. දැන් වැඩේ තියෙන්නේ මේක ඉගෙන ගන්න බැරි වෙලා තියෙන්නේ මෙන්න ඒගොල්ලෝ අර කොටු වෙලා තියෙනවනේ අර මේවාපුරු වලට රෝමන් අකුරු වලට කොටු වෙලා තියෙනවනේ. ඔව් ඔව්. එතනින් තමයි ඒගොල්ලෝ හිර වෙලා තියෙන්නේ. ශබ්ද නීති නෑ ඒගොල්ලන්. ඔව්. සඩංච කියන්නේ මොකද්ද? සඩංච කියලා කියන්නේ මෙන්න මෙන්න මේ ටික තියෙනවනේ මෙන්න මේ සිප ගන්න එක විනය කරන එක සුසික්කිතව සුභාසිතාච ඒ කියන්නේ ඒ නිවනට භාවිත වෙන ඒකට යාවෙන දේවල් එකට ගැට ගහලා ගන්න ශක්තිමත් වෙන්න ඕන. ඒව එකට ගැට ගහලා මේ දුරු කරන්න ශක්තිමත් වෙන්න. ශක්තිමත් වෙන්න. ඒක තමයි බාහු සඩං කියලා කියන්නේ. බාහු සඩං මේ ගෝනි නූල් වලට සඩංගු කියලා කියනවා සිංහලෙන්. ගෝනි නූල් සඩංගු. ඇයි සඩංගු කියලා කියන්නේ? මේ ඇත්තට මේ මාතලේ අපච්චිලා ඒ වචනේ පාවිච්චි කරනවා. ඔව්. නෙමෙයි පඩංගු කියලා කියනවා ගෝනි නූලේ හදපු කෑලි වලට. මෙහි පැත්තේ කියනවා සඩංගු කියලා එකට. සඩංගු කියනවා මම ඊළඟට වචනේ මම එන්නම් උතන්ට ඔය පඩංගු කියන වචනේ පඩ කියන වචනේ තියෙනවා ඇත්තටම මේකේ. ඔව් ඒක අර මුලම තිබිච්ච වචන කීපේ මුලින්ම තිබින්නේ ඒක නේද? ඔව්. ඒ සඩංගු කියලා කියන්නේ කොයි පැත්තද ගෝනි නියුල් වලද කොයි කියන්නේ ලංකාවේ කොයි ප්‍රදේශෙද මහත්තයා? ඔව් ලංකාවේ මෙහෙමයි. ලංකාවේ දැන් ඔය දකුණේ කියවනවා අපි දකුණේ ගෝණි වලින් හදමු ඒ වලට අපි කියනවා පඩංගු කියලා. සඩංගු කියලා. ඔව් මේ ගෝණි වලින් හදන සඩංගු කියන්නේ ඔය ගෝනි නූල් වලට කියන්නේ සඩංගු කියලා. මේ සඩංගු කියලා කියන්නේ කොයි පළාතද එහෙම කියන්නේ? ඔය පුත්තලම් පැත්තේ මාතලේ අපේ මේ වයිෆ්ගේ අපච්චි එහි ඉන්නකොට ඒගොල්ලෝ කියනවා කො සඩංගු නූල් ගේන්න කියලා කියනවා. සඩංගු භාෂා මිශ්‍ර නොවි තියෙන පළාතක් වෙන්න ඕන හින්දා මම එහෙම ඇහුවේ. මොකද දන්නවද ඔය කඩවල් වලින් අර බඩු ගන්නකොට ගොට්ට ගැට ගහන්නේ නූලක සඩංගු නූල් නේ. ඒකට කියන්නේ සඩංගු කියලා කියන්නේ මෙහෙ. සඩංගු. හරි. අපි කියන්නේ කොට ගෝනි නූල්. ගෝනි නූල් කියලා කොළ. ඔව් මෙහෙ සඩංගු නූල් කියලා කියන්නේ. සඩංගු කියලා කියන්නේ ඒගොල්ලෝ නූලුත් නේ සඩංගු.
සඩන් සඩන් කියලා දැන් තේරෙනවා සඩන් කියලා කියන්නේ ඇයි කියලා. ගැට ගහන. ගැට ගහ ගන්න ඕන. කොහොමද ගැට ගහ ගන්න? බාහුව බොහොම ශක්තිමත්ව ගැට ගහ ගන්න කොයි විදියටද? සිප්පංච විනියෝ කරන්න. ඒ වැරදගෙන ගන්නේ නේ කරන්න නේද? ඔව්. දැන් තේරුණාද මාගදී භාෂාවේ අර්ථ කොහොමද මේ වෙනස් කරලා තියෙන්නේ කියලා? මේගොල්ලන්ගේ මේ පරිවර්තන ඒවා ජීවිතේට නිවන් දකින්න බෑ කාටවත්. ඔව් ඉතින් ඒක මෙහෙමයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් අපි ඇත්තටම දැන් තියෙන ත්‍රිපිටකයේ මේ දැන් මේවා දැන් අපිට හම්බුනේ අපි ඇත්තටම මේ පුස්කුල පොතක් බලන්න ගත්ත හින්දානේ අපිට මේක අහුුනේ. නැත්තම් අපිට අහුවෙන්නේ නෑනේ. ඔව්. දැන් අපිට මේක පුස්කුල පොතක් මම මේක මේක අපි මේක පටන් ගන්නම් කියලා කිව්වෙත් ඇත්තටම අඩුම ගානේ මෙතනින් එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි මේක කියවලා තේරුම් ගනින්නේ කොයි වෙලාවේ හරි මෙන්න මේකනේ කියවන්නේ කියලා. දැන් පැහැදිලිද වෙච්ච මේ වැරද්ද කොතනද වෙලා තින්නේ කියලා. මම මේකේ මම ඉස්සරහට මම පෙන්නන්නම් මේකේ අත්පිටපත කොහොමද ලියලා තියෙන්නේ කියලා. අත්පිටපතේ මේ සඩන් කෑල්ල මකලා ඒ කියන්නේ ලියල් ඒක ඉරික්කකි මෙයා කළා කල් ඡායනය දාලා සච්චංච කරලා තියෙනවා එතන. මේගොල්ලෝ දන්නේ නැති හින්දාද නැත්තම් මේගොල්ලන්ට ඕරුනේ මේ නිවන වහන්න? නෑ ප්‍රශ්නේ තියෙන්නේ මේගොල්ලෝ දන්නේ නැහැ. ඒ කියන්නේ මේ පරිවර්තන කරපු කිසිම මිනිස්සෙක් දන්නේ නැහැ ඇයි මේක සඩංච කියලා ලිව්වේ කියලා. ඊළඟට අනිත් එක තමයි මම තව මම දන්නේ මට මේකේ පෙන්වන්න පුළුවන් ඒ විදිහට ඒක චුට්ටක් ඉන්න බලන්න මට ඒක මෙතන පෙන්වන්න පුළුවන්. මෙන්න මෙතන. හරි. මේකේ තියෙනවා මට මේ පුස්කොළ පොතේ මේකේ තියෙනවා. මම ඕගලන්ට පෙන්වන්නම් තව කතාවක්. සපෝච බ්‍රහ්මචර්යාච මෙන්න මේකත් බලන්නකෝ. අන්තිම ගාතාව පේනවද? තපෝව දෙකේද තපෝච තපෝච බ්‍රහ්මචර්ය තපෝව මේක තපෝච නෙමෙයි ඈ. තපෝව තපෝව බ්‍රහ්මචර්ය මෙතන හොඳට පැහැදිලි ච තියෙනවා. මෙතන ව තියෙන්නේ. තපෝව බ්‍රහ්මචර්යාච එතන පොඩි ඉඩක් තියලා තියෙන්නේ තපෝ කියලා. ඕ තපෝ වබ්‍රහ්මචර්යා ච හරිද? හරිය සච්ඡාන දස්සන ආර්ය මෙන්න මෙතන වැරද්දක් පේනවද? මේක පැහැදිලිව මකලා තියෙනවා අල්ඡායත්න ඡායත්න තේනවා සච්චා නෙමෙයි මේක කියලා. මට මෙන්න මේක පෙන්වන්න උවමනාව තියෙනවා ඔයගලන්ට. මේක පේනවද මේ? මෙන්න මේ කෑල්ල මකලා තියෙනවා පේනවද? ඔව් මොකක් හරි වෙනසක් තියෙනවා කිව්වා. එතන යට තියෙන ඩා නේද? සඩාන සච්දානද නෑ සඩාන අවිය සඩාන දස්සන සද්ධාන දස්ස අරිය සඩාන දස්සනන් ඔය තුෂ්ඨ මහත්මයා කොටු කරපු අකුරු දෙකම මකලා අවලංගුයි අවලංගුයි යට තියෙනවා මේ වචන මේ අකුරු තමයි පාවිච්චි කරන්න කියලා තියෙන්නේ. ඒ කියන්නේ මේක පැහැදිලිව ලියාගෙන ආපු කෙනා ඊළඟ පාර මේ ඒ කියන්නේ මේ ලියපු මේ ඒ කියන්නේ මේක ලියපු තෙරුන් වහන්සේ සහ කියවගෙන ගිය තෙරුන් වහන්සේ මේක බලලා කියන්නේ නැති මේක නෙමේ යෝධිය වචනේ මේක මකපන් යට මෙන්න මේක දාපන් කියලා. මේක තමයි නියම වචනේ කියලා. පැහැදිලිද මේ? එයාට ඇහිච්ච විදිහට එයා ලිව්වා සත්‍යාන කියලා. හැබැයි මෙයා බලාගෙන යනකොට කිව්වා නෑ අරිය සඩහන දස්සන මේ. ඉතින් සත්‍යාන පොතේ උගන්වන්නේ අපිට උගන්වන්නේ සත්‍යාන. දැන් පැහැදිලිද? වරද්දපේක තමයි උගන්වන්නේ. එතකොට දැන් සද්ධාන කියලා තිබුණා නම් එතන සයන්නයි ඩයන්නයි අතර ඉඩක් එනවා නේද? ඔව් දැන් මෙතන සයන්නයි ඩයන්නයි අතර ඉඩක් තියෙනක දැන් මේ ලියපු කෙනා සච්ඡාන කියලා ලියපු හින්දානේ මේක මේ මකන්නේ කියලා තියෙන්නේ. මේක ඉදිරියෙන් මකලා යට දාලා තියෙන සඩාන කියන ඩා කියන එක ඒකද
ඔව් මේ දා දෙක කියන එක වෙනවා. පස්සෙ ලිව්වා කියලා. ඔව් ඩා කියන එක මේ ලියවගෙන දැන් මේකේ බලනවානේ මේ ගාථා මේ පුස්කොළ පොත ලියලා ආපහු කියවගෙන යනවානේ. ප්‍රූෆ් රීඩ් කරනවානේ ඔව් ප්‍රූෆ්. ඔව් කියවගෙන යනකොට එතකොටම මේක දකින්න අහපු දැන් මේක කියවගෙන යන කෙනා කියවන්නේ නැතිනේ මේක සත්‍යානං කියලා. ආපහු යා කියන්නේ සත්‍යානං කියලා කියනකොටම කියන්නේ නැති නෑ. ඕක වැරදි. අද ඡායඥායන් කියන කපලා දාපන් ඩායන්න. උතන ඩායන්න ඉන්නේ කියලා. කියවනවා කියලා නේ කියන්නේ සෝදුපත්. අන්න හරිය සෝදුපත් කියවනවා කියලා කියන්නේ ඒ ලියපු කෙනා මේක කියවගෙන යනවා. ඊට පස්සේ අර දැන් උතන ඉන්නේ මේක ලියනකොට භානක කෙනෙක් කියවනවා. ඒ කියන්නේ මේ කටපාඩමින් ආපු භානක තේර කෙනෙක් මේක කියවගෙන යනවා. අනිත් කෙනා ලියනවානේ. ඒ කියන්නේ මේ භානක කෙනාට ලියන්න බෑ. මොකද එහෙම එයා කියන්නේ එයා කියවගෙනකොට අර ලියන එක තමයි කරන්නේ. භානක තේරට ලියන්න බෑ. ඒක ලියන්න බෑ කියලා ලියන්න දන්නේ නැතුව හින්දා නෙමෙයි. එයා දෙකම කරන්න බෑ. දෙකම කරන්න බෑ එයා. එයා කියන්නේ ඒක කියවගෙන යනවා. ඒ කියවගෙන යනකොට මේ හොඳට පැහැදිලිව පේනවා මේ ඒක නෙමෙයි මෙන්න මේක මෙතන කියලා. පැහැදිලිද? ඊළඟට මම තව එකක් මම පෙන්නන්නම්. ඕක එන්නේ මේ රත්නත්‍රේ. මම තව එකක් පෙන්නන්නම්. මෙන්න මේක චුට්ටක් බලන්නකෝ. මෙන්න මේ highlight කරන එක රතු පාටින්. තමයි. දැන් පේනවද බලන්න? ඔව් මොකද්ද තියෙන්නේ එතන? සඩේනේ. සඩේ සුවත්ති හෝතු. ඒතේන සච්චේන සුවත්ති හෝතු කියලා උගන්වන්නේ. ඔව්. සච්චේන කියන්නේ මොකද්ද? දැන් සච්චේන කියන්නේ සත්‍ය කියලා කියන්නේ අපිට උගන්වන්නේ. දැන් මෙතන තියෙන්නේ එහෙම වචනයක් නෙමෙයි. මෙතනත් හොඳට බලන්නකෝ. ඒතේන සඩේන සුවත්ති හෝතු. මේ පේනවද? මේ ඔය ඇත්තටම බන්ධනය වෙන්න කියන එක කියන්නේ බන්ධන. මම තව එකක් මම ඔයගොල්ලන්ට කියන්නම්. හරිද? දැන් ඔය සරද සූත්‍රයේ තියෙනවානේ තේපත්ති පත්තා අමතං විග්‍රහය ලද්ධා මුදා නිබ්බුතින් බුඤ්ජමාන. ඔව් මෙතන තියෙන නිබ්බුතින් අබුඤ්ජමාන. මම ඒකත් පෙන්නන්න. මේක මම මුස්කොළ පොත් 3ක විතර දැක්කේ එකම කතාව. මෙන්න මේක. බලන්න. ඔය ආද තියෙන්නේ? ඔව් උද. යට මේ පුංචි කැලලක් තියෙනවා මෙතන. මේක ඉන්න බලන්න මම මේකේ මම ලොකු ස්කෑන් කොපි එක ගන්න චුට්ටක් ඉන්නකෝ. නේද? මම මේක චුට්ටක් හයිලයිට් කරලා ස්කෑන් කොපි අරගෙන මට පෙන්නන්න පුළුවන් සමහරට. මෙතන තියෙන්නේ අබුඤ්ජමාන. දැන් මෙන්න මෙතනක් තියෙන ඕ જાති එකක් මේ සතූපමං සප්පුරුෂං වදාමි යෝ ආර්ය සඩානි මේ මෙතන හැමතිස්සෙම අපිට කියලා තියෙන්නේ සත්‍යානි නේ. ඔව් මේ යේ ආර්ය සඩානි විභාවයන්ති මේ ආර්ය සඩානි සච්චානි කියලා පුස්කොළ පොතක් මුක තියෙනවද දන්නෙත් නෑ නේද මුන්ට හම්බෙච්ච. තියෙනවා. ඒක තියෙනවා 1900න් පස්සේ 1910 15 ලිය පුස්කොළ පොත්වල මේක සත්‍යානි කියන තමයි ලියලා තියෙන්නේ. වැඩේ දීලා තියෙනවා ඒ කාලේ ඉඳලා. මේ මහා වංශයට මොන වගේ වෙනස්කම් කරලා තියෙනවද දන්නේ නැහැ නේ. ඒක තමයි මම කියන්නේ මේ හොඳ වෙලාවට අරව එංගලන්තේ තිබ්බින්ද බේරලා තියෙන්නේ. ඔව් ඇත්තටම මම හිතන්නේ සුද්දෝ අපිට හොඳ වැඩක් කරේ කියලා. ඒ කියන්නේ සුද්දෝ හොඳ වැඩක් කරා කියලා කියන්නේ උන් දැනගෙන හිටියා මේ අපි මේ වපුරුල යන බීජ ටික පැලවෙනවා පැලුණාට නියම බීජ ටික අපි අරයි යනවා කියන කතාවයි තමයි උන් ගිහිතලා තියෙන්නේ. ඒක නිසා හරි ඉතින්. ඒක වැරදි නෑ.
දැන් එහෙම මේ වෙච්ච මේ තෙර පරම්පරාවනේ අපිට මේ දැන් මේ ධර්ම විකෘති කරන එක කෑ ගහන්නේ. අනිත් එක මම තව එකක් මම කියන්නම්. යේ සතූපමං සප්පුරිසං වදාමි යෝ අරිය සඩහානි අවෙඩ පස්සති. මෙන්න අපෙච්ච නෙමෙයි. අවෙච්ච නෙමෙයි අවෙඩ පස්සති. ඇයි මේ අවෙඩ කියන්නේ? දැන් ඔයා ඔය කරන දුෂ්ට මහත්මය අපිට රාග දෝෂ මෝහ ඔක්කොම ටික ඩබල් වෙලා උපදිනවා දැන් මේ වෙලාවේ. නෑ නෑ ඒව ගැන මෙහෙමයි. තමන් රාග දේශ මොහෙන් ඒව කරනට වඩා මේක දිහා බලලා මුන් මේක වෙනස් කරපු කි අපි මේක හරියට ඉගෙන ගන්න ඕන කියන එක ඔළුවේ ගියා ගන්න ඕන. ඒක තමයි කරන්න වෙලා තියෙන්නේ. ඔව් පැහැදිලිද? ඒගොල්ලන්ට කරන්න දෙයක් නෑ. මොකද දන්නවද? පළවෙනි කාරණය තමයි ඒගොල්ලන් ඔය ඉගෙන ගත්තය කියපු පසු කාලින පරම්පරාව ඉගෙන ගත්තේ අර එහෙම මෙන් අහුලගත්තු කැලේ ටිකක් ඉගෙන ගත්තු කෙනෙක් කරේ. දැන් කවුරුත් භානක පරම්පරාවෙන් ආපු කෙනෙක්වත් භානක පරම්පරාවෙන් සම්බන්ධයක් තියෙන කෙනෙක්වත් මේවා කිව්වේ නැහැනේ. ඔව්. එතකොට වෙන්නේ මොකද? ඒගොල්ලන්ට දැනෙච්ච දේ ඒගොල්ලන්ට හැංගිච්ච දේ ඒගොල්ලෝ ඉතින් කියනවා මේක වෙන්නේ මේක කියන්න ඕන මේක. මොකද හේතුව ඒගොල්ලෝ ඉගෙනගත්ත සංස්කෘතනේ. මේකට සමාන සංස්කෘත වචනයක් නැහැ නේ හොයාගන්න. එතකොට දන්න සමාන වචනේ මොකද? සත්‍යයි. සංස්කෘත වචනේ තියෙන ළඟම වචනේ සත්‍ය. එතකොට කරේ මොකද? මේක හදුව සත්‍ය කියලා. දැන් මහත්තයා අපේ මේ ආර්ය සදානි අවේඩ පස්සති කියන එකේ තේරුම පැහැදිලි කරගන්නේ කොහොමද අපි? අන්න හරි බොහොම හොඳ. දැන් අපේ සිංහල වචනයක් තියෙනවනේ අවැඩ කියලා. ඔව්. ඇයි අවැඩ කරන්න එපා කියන්නේ? වැඩක් තේරුමක් නැති වැඩ කරන්න කියන එකනේ. අවැඩ කියන එකේ දැන් අපි තේරුමක් නැහැ කියනකොට අවැඩ කියලා කියන්නේ ඊට වඩා ගැඹුරු වචනයක්. නිවනට බාධා වෙන කටයුතු කියන එක නේද අවැඩ කියන්නේ. අවැඩ කියලා කියන්නේ නිවනට බාධා වෙන කටයුතු කරන්න එපා කියන එක. අරිය සඩානි මේ අරිය සඩානි කියන්නේ බැඳගෙන අවැඩ පස්සති. අවැඩ අපි කියන අවැඩ අසාධාරණකම් කරන්න එපා කියන්නේ අවැඩේ බැඳෙන්න එපා කියලා කියන්නේ. අරිය සඩානි අවැඩේ අතාරින්නනේ පස්සති. ඔව් අවැඩ අතාරින්න. පස්සති කියන එකේ තේරුම මොකද්ද? මේ හරි පාලි වචනේ තේරුම? පස්සති කියලා කියන්නේ අපි දකින්නවා කියන එක. ඔව් පස්සති කියන්නේ දකින්නවා කියන එකනේ. ඔව්. එතකොට අරිය සඩානි අවැඩ පස්සති කියලා කියනකොට වෙන්නේ මොකද? අරිය දහම් වලට බැඳිච්ච ගමන් අවැඩ කරන දහම් ටික පේන්න ගන්නවනේ. පැහැදිලිද? අවැඩ පස්ස වෙනවා. අවැඩ පස්ස වෙනවා කියලා කියන්නේ මේ අවැඩ දහම් ටික පේන්න ගන්නවා. වදාමි යෝ අරිය සඩහානි. අවැඩ කියන නැත්නම් අවැඩ කියන කතාව දැනගත්තු ගමන්ම අරිය සඩානි බැඳෙන්නේ මොකටද? අරිය දහමේ බැඳෙනවා. ඒ පස් මේ තුසමාත්මයම මේ ප්‍රත්‍යක්ෂ වෙනවා කියන එක වගේ අදහසක්. දැන් මේක තියෙන්නේ පළවෙනි එක තමයි මේ මෙන්න මේ කෑල්ල තමයි රිසල්ට් එක. අරිය සඩානි තමයි රිසල්ට් එක. ඒ කියන්නේ අපි අපේ තියෙන ප්‍රතිඵලය තමයි අරිය සඩානි. අරිය සඩානි දකින්න නම් අවැඩ පස්ස කරන්න ඕන. දැන් අස්ස පස්ස කියලා වචනයක් අහලා තියෙනව නේද? අස්ස සිස්සාමි සික්කති පස්ස සිස්සාමි සික්කති කියලා. ඔව් පස්ස කියලා කියන්නේ මොකද්ද? අවැඩේ මෙතන පස්සගේ දකින්නවා කියන එක නෙමෙයි මේ කියන්නේ ඇත්තටම. අවැඩේ අතාරින්න කියන එක. අස්පස් කරනවා කියන එක නේද? අන්න හරි. ඒ අවැඩේ අතාරිනකොට වෙන්නේ යෝ අරිය සඩානි. ඔබ බැඳෙනවා අපේ අරිය ගමනේ බැඳෙනවා කියන එක මේ කියන්නේ. ඒ කියන්නේ මේක ඇත්තටම නිකන් වචනෙන් තේරුම් අරගෙන පැහැදිලි කරගන්න පුළුවන් තත්ත්වයක් නෙමෙයි. ඊට වඩා ගැඹුරු තේරුමක් තියෙන අනිවාර්යෙන්. මේ දහම ඒ අරිය මගේ අනෙක් කෙනෙකුට තමයි මේක පැහැදිලි කරන්නත් පුළුවන් නේ.
ඒ තාම දන්නේ කෙනෙකුට තමයි නැත්තම් මාර අවුලක් වෙන්නේ. දැන් අපිට වෙලා තියෙන්නේ ඒකනේ. ඔව් දැන් අර මම එතන ඉස්සෙල්ලා මම කිව්වා නේද අර අයන්න මේ වෙනවද අයන්නයි මේ අයන්නයි මෙතන තියෙනවා පැහැදිලිද මේ අබුඤ්ජමානා කියන මේ මේ මෙතනක් තියෙනවා ඒක මාර යට එක මෙතනින් පොඩ්ඩක් ගිහිල්ලා පල්ලෙහාට නමුත් සම්පූර්ණයෙන්ම අකුර ලියවිලා නැහැ කළු මෙදිලා නැහැ හරියට ඒකේ මේ ඔව් ඉස්සර මහත්තයා කැව්වේ ඌද කියලා තැව්වේ ඒ නිසා වෙන්නේ හරි ඌ නෙමෙයි මේක අබුඤ්ජමානා කළු මැදිලා නැතුව එහෙම ඇවිල්ලා තියෙන්නේ. ඔව් කළු මෙදිලා නැහැ කියන්නේ පුංජමානා කියන එකේ බයන්න ඇවිල්ලා තියෙනවා නේද ඒ අකුර මැද්දට වගේ. ඔව් බයන්න මෙහෙමයි අර බයන්න කියන එකත් මැදට ඇවිල්ලා දෙනවා මොකද යටට මෙතන පැහැදිලිව පේන තියෙනවා පොඩි කෑල්ලක් මේ මෙතන මෙහෙම මේකෙන් මේ වගේ අයන්නේ පොඩි කෑල්ලක් පැහැදිලිව යටින් පේන්න තියෙනවා මෙතන ඒක ඉන්න බලන්න මට මේකේ ලොකු ස්ක්‍රීන් එක අරගන්න පුළුවන්ද කියලා මේ වගේ චුට්ටක් ඉන්න බලන්න මම මේක පොඩ්ඩක් ස්ලයිඩ් එක මේව කරලා මම නවත්තලා චුට්ටක් ඉන්න බලන්න මට මම පොඩ්ඩක් අයින් වෙනවා මේ ඔයගොල්ලන්ට මේකේ අනිත් ડોකියුමන්ට් එක පෙන්නන්න පොඩ්ඩක් මේ ස්කෑන් කොපි එක පෙන්නන්න තුසිත මහත්තයා ඔව් දැන් අපිට සීටේජ් එකකින් මෙන්න මේ ප්‍රශ්නත් පෙන්වන්න පුළුවන් නේද? ඔව් පෙන්වන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඇත්තටම මේ සමාජයේ දැනුවත් කරන්න ඕනේ මේ ඔක්කොම නේ. ඔව්. හරි ප්‍රශ්න ගොඩක් කරලා තින්නේ නේ. අපි ඔකට වීඩියෝ සීරීස් එකක් කරා නම් හොඳයි නේද? ඊට පස්සේ අර විනයටත් අපි කරන්න ඕනේ වීඩියෝ සීරීස් එකක්. ඔව්. කර ඔක එලි දක්වන්න ඕන අනිත් එක මිනිස්සුන්ව දැනුවත් කරන්න ඕන ඕගොල්ලෝ නිවන් යන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් මේ ධහම ඉගෙන ගන්න ඕන නම් මේ ත්‍රිපිටක බලනවා නම් බලන්න කියන්න නියම කරන්න ඕන මේ පුස්කොළ පොතම කෙලින්ම දැන් පේනවද බලන්නකෝ මේක පේනවද ඔව් පේනවා මේ තියෙන මෙන්න මෙතන පොඩි කළුවක් තියෙනවා මේ පැත්තට ගිහලා ඒක මැදිලා නැහැ ඔව් උයන්න වුණා නම් ඒක තව ලොකු වෙන්නත් ඕනේ තව ලොකු වෙනවා පහළට එනවා හරි කොහොමද හරි ඉතින් බලන්න මේකේ උඩ කෑල්ල මට ඉන්නන්න පුළුවන් ඒ තවත් මේ අර තපෝවගත් කියපුව තමයි මේ පේනවද මේ ඔව් මේ තපෝව හරි තපෝව බ්‍රහ්මචර්ය තපෝච මෙන්න අර මේ මම අර කියපු කතාව මේක මම කළා මේ තියෙන එතකොට එතන කුරුටු ගාන එක කරන්නේ නේද ඒගොල්ලෝ? ඔව් මේ දෙක මේ පැත්තට කපනවා මෙහෙම කපලේ යටින් වචන මේ තියෙන කියලා ඒ යට තියෙන්නේ ඩානේ ඔව් ඩා මේ අරිය සඩහන දස්සන හැබැයි හොඳම වැඩේ ඇත්තටම මේ ඩිජිටලි කරපු එකේ හොඳම වැඩේ මොකක්ද දන්නවද? මේ අපිට මේක මේ අර zoom කරලා බලන්න පුළුවන්. ඔව් high resolution එකක් ගත්තාම. පැහැදිලිද දැන්? පැහැදිලි බොහොම ඊයේ වෙලා හිටතර මම දන්නා මේක මොකද 10 මාරක් වෙලා නේද? විතර ටික අපි අනිත් දවසේ කරමුද? හොඳයි. එහෙනම් මෙතනින් අපි නවත්තනවා. හැමෝටම එහෙනම් මේ දරුවන් සරණයි ඉතින් මේ හොඳයි. ස්තුතියි. ඒ ගම්සර්ණයි බුදුමාටත් ස්තුතියි.